සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔයාලට මතකයි මේ જાතිය බෆල් දෙක පොඩි වීඩියෝ එකක් දැම්ම Facebook එකේ. ඉතින් ඒ ගැන වීඩියෝ එකක් කරන්න කියලා ගොඩක් අය ඉල්ලලා තිබුණා. ඉතින් ප්‍රයිවට් මැසේජ් එකක් දාලා තිබුණා ගොඩක් අය. ඒකේ මෙෂර්මන්ට් ගැන පොඩ්ඩක් ඒක හදාගන්නේ කොහොමද කියලා වීඩියෝ එකක් කරන්න කියලා ගොඩක් අය ඉල්ලලා තිබුණා. ඉතින් මට හිතුණා අද මේ වීඩියෝ එක ඔයාලට අරන් එන්න. ඒ වගේම මට කියන්න ඕන මේක 6x9 ස්පීකර් එකකට තමයි මේ මෙෂර්මන්ට් එක තියෙන්නේ. මේකේ පොඩි වෙනස්කම් වෙනවා රවුන්ඩ් ස්පීකර් එකට. මට තිබුණා මේකේ මෙෂර්මන්ට් එක පොළවේ ලියලා ඔයාලට මේ විදිහට හදලා බලන්න මේක බේස් හොඳට තියෙන මෙෂර්මන්ට් එකක්. ඒ හින්දා එහෙමත් කියන්න තිබුණා. ඊට වඩා මම හිතනවා මේකේ සවුන්ඩ් එකත් අහලා මේකේ මෙෂර්මන්ට් එක හරියටම ඔයාලට පෙන්නුවොත් ඔයාලට මේ විදිහට හදලා බලන්න පුළුවන් ඇති කියලා. ඒ වගේම මේ ස්පීකර් එකට මතක ඇති මේ ඕවරෝල් හැඩේ ස්පීකර් එක 6x9 ස්පීකර් එකට තමයි මේ මෙෂර්මන්ට් එක තියෙන්නේ. මේකේ මෙෂර්මන්ට් ඩිසයින් තුනක් තියෙනවා. මම අනිත් දෙකත් මම ඔයාලට ඉස්සරහට දෙන්නම්. මේ තමයි බේස් වැඩිම තියෙන මෙෂර්මන්ට් එක. ඒ කියන්නේ මේක සාමාන්‍යයෙන් 3 wheel වලට තියන්නත් පුළුවන්. මේක ටිකක් 3 wheel ඩිසයින් එකක් නෙවෙයි. මේක සාමාන්‍යයෙන් වෑන් වලට, ජීප් වලට, ඒ වගේ පොඩි වාහන වලට සාමාන්‍යයෙන් බස් වල සීට් යටත් මේක හයි කරන්න පුළුවන්. ඒ වගේ සාමාන්‍ය වාහනවලට හොඳ මේ එකක් ගන්න පුළුවන්. ඉතින් මේ ස්පීකර් එක තියෙන්නේ වොට් 800 ස්පීකර් එකක් මේක. ඉතින් වොට් 700 800 මේ වගේ ඕවරෝල් හැඩේ ලොකු ස්පීකර් තියෙනවා. ඉතින් ඒවා ඇම්ප්ලිෆයර් එකක් කරා දුන්නොත් ගොඩක් හොඳ සවුන්ඩ් එකක් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය මේ ස්පීකර් එකක් කාර් එක සෙට් එකකින් වුණත් හොඳ සවුන්ඩ් එකක් අවුට්පුට් කරන ස්පීකර් තියෙනවා. බෆල් එක තියන්න තියෙන්නේ මෙන්න මේ හැඩේට. ඒක ඔයාලට පේනවා මෙතන බේස් හෝල් එක තියෙනවා මේ පැත්තේ. මෙතන ඒ විදිහට සයිඩ් එකට එකම සයිඩ් එකෙන් තමයි බේස් හෝල් එන්නේ දෙකේම. ඉතින් ඒ වගේ තමයි තියන්න තියෙන්නේ. සාමාන්‍ය ඔයාලට කෙලින් කරලා තියන්න පුළුවන්. සාමාන්‍යයෙන් තියන්නේ මේ බෆල් එක මේ විදිහට තමයි වාහනයකට උනත් හයි කරන්න තියෙන්නේ. ගෙදරක උනත් ඔයාලට මෙහෙම තියෙනවා නම් ඔය වගේ තියන්නත් පුළුවන්. ගෙදර පාවිච්චි කරන්නත් හොඳටම ප්‍රමාණවත් කියලා මං හිතනවා. ඉතින් මට තියෙන්නේ මේ ඕවරෝල් හැඩේ ස්පීකර් එකට වගේම මේක අඟල් 8 ස්පීකර් එකක් උනත් මෙතන දාන්න පුළුවන්. ඉතින් අපි එහෙනම් බලමු මේකේ කොහොමද තියෙන්නේ මෙෂර්මන්ට් එක. ඔයාලට තියෙන දැන් පෑන පතක් කරන් ලියා ගන්න තමයි මම මේ දැන් කියන දේවල්. ඔන්න ඔයාලට පේනවා මූණත හරියටම තියෙනවා උඩ අඟල් 16ක්. හරියටම කරාට තියෙනවා අඟල් 16ක් මූණතේ. ඊට පස්සේ උස තියෙනවා එහෙක උස තියෙනවා හරියටම අඟල් 10 උස අඟල් 10 ඊට පස්සේ තියෙනවා පිටිපස්සට මේ විදිහට ඔන්නට පේනවා පිටිපස්සට තියෙනවා අඟල් හරියටම 14ක් තියෙනවා. ඔන්න ඔහොම තමයි තියෙන්නේ මෙෂර්මන්ට් එක. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන ඉඳලා මේ ස්පීකරේ ගැට්ට මෙතන තියෙන අයිනට හරියටම අඟල් 2.5කින් තමයි මාක් කරගන්න තියෙන්නේ මේ කැපිලා ඉවරන රවුම. මෙතන එක සමානව ගන්න. ඔයාලට පේනවා ඇති මේ පැත්තෙන් ඇවිල්ලා තියෙන 2.5ක්. ඒ කියන්නේ පහළ ඉඳලා මේ ස්පීකරේ ගැටට 2.5යි. මෙතන ඉඳලා මේ ගැටට අඟල් 2.5යි. ආයි මෙතන ඉඳලා මෙතෙන්ට අඟල් 2.5ක් තමයි. මේ පැත්ත තමයි ඉතුරු ටික වැඩිපුර අතාරින්න තියෙන්නේ ස්පීකර් එක. ඒ විදිහට තමයි කැපෙන්න තියෙන්නේ. එක සමානව මෙතන 2.5යි. අපිට තියෙනවා ඇති 2.5 මම පෙන්නන්නම්. ඔන්න ඒ විදිහට තමයි දැන් මේ මෙතන ගැට්ටට 2 පෙන්නට මේක කැපෙන්නේ මෙන්න මේ හරියෙන් ස්පීකර් කට. ඒකට අඟල් 2.5ක් තියෙනවා. මේ 2.5යි ඒ විදිහට දෙපැත්ත මැනලා මේ තුන් පැත්ත හරියට මැනලා එක සමාන වෙන විදිහට මේ ස්පීකරේට හෝල් එක කපන්න මේ පැත්ත වැඩිපුර තමයි එතකොට එන්නේ. ඊට පස්සේ මෙතන තියෙන බේස් හෝල් එක. බේස් හෝල් එක අඟල් 2ක වගේ එකක් තමයි මේකට කපන්න තියෙන්නේ. ඔයාලට පේනවා ඇති බේස් හෝල් එකේ අඟල් 2ක් තමයි හෝල් එක කැපිලා තියෙන්නේ. ඔයාලට පුළුවන් එකත් අඟල් 2ක වගේ කපන්න.
බේසෝල් එක කපන්න තියෙන මතක තියගන්න මේ වැඩිපුර තියෙන පැත්ත තියෙනවානේ ඒ වැඩිපුර තියෙන පැත්තෙන් තමයි බේස්පෝල්ඩ් එක කැපෙන්න්න තියෙන් මේ විදියට වට පේනවති දැන් කපල තියෙනවා බේස්වෝල්ඩ එක කපනකොට මේ දෙපැත්ත මේ උඩයි යටයි සමානව ගන්න මැනලා හරිට ඉරක්ගා ගන්න ඉරක්ගලවෙල්ල මෙන්න මේ පැත්ත තියෙනවනේ ඒ පැත්ත හරිට මංගල් තුනකින් තමයි කැට්ටට කැපෙන්නේ අඟල් තුනයි ඉතින් මේ හෝල් එක එහා කෙරවලට බිත්තිය එහා කෙරවලට බටයක් දාන්න ඕන කෙරවලේ ඉඳලා අඟල් දෙකක් ඉතුරු වෙනකම් මේ බටය දාන්න ඕනේ හකරවලට ඉතින් මේ ඒ විදිර තමයි මේක මැත්මට්ටක තියෙන හොඳට බේ දපිකම මේ බටය පිටි පස්සේ මම පෙන්න්නම් මෙතන තියෙන හෝල් එක මේක බටේ දාන්න ඕන මේ පැත්තේ ගැට්ටි ඉඳලා අඟල් දෙකක් ඉතුරු වෙනකම් මේ බටේ මෙතෙන්ට දාන්න ඕන දෙකක් හෝ දෙකමාරක් වාට තියන්නත් පුළුවන් ඒ විදිහට තමයි බේසෝල්ඩ් එක පයිප් එකක් දාන්න තිනවට පුළුවන් PVC පයිප් එකක් වගේ එකක් බස්සන්න මේ කටට හයි කරලා ඉතින් මම මේක ලෑල්ලේ ගණකමත් පෙන්නන්නම් ස්පීකර් එක ගලවලා ස්පීකරේ මොකද්ද මම දාලා තියෙන්නේ ඒ දේවලුත් පොට් 800 පීක් පව එකක් තියෙන RMS පොට් 100ක ස්පීකර් එකක් තමයි දාලා තියෙන්නේ ඉතින් මේකේ මම යොදාගෙන තියෙන්නේ අඟල් භාගයට වඩා පොඩ්ඩක් වැඩි වුණත් ප්‍රශ්නයක් නැහැ වොට් ගාන වැඩි ස්පීකරයක් යූස් කරනවා නම් ඇම්ප්ලිෆයර් එකකට යූස් කරනවා නම් මේ බෝඩ් එක අඟල් භාගයට වඩා චුට්ටක් වැඩි වුණත් ප්‍රශ්නයක් නැහැ ගොඩක් හොඳයි ඉතින් මේක හදලා තියෙන්නේ මම MVF බෝඩ් එකකින් ඉතින් ඒ විදිහට තමයි තියෙන්නේ ඔයාලට පේනවා ඇති ස්පීකර් එක JVC peak power 800 watt තියෙනවා ඊට පස්සේ RMS watt 100ක ලොකු ස්පීකර් එකක් වට පේනවා ඇති ලොකු මැග්නට් එක තියෙන ඒ විදිහට තමයි තියෙන්නේ ඉතින් මේක ගැනත් මම වීඩියෝ එකක් කරලා තියෙනවා ඔයාලට පුළුවන් මගේ channel එකට ගිහිල්ලා වීඩියෝ බාය එකක් කරාට පස්සේ මේ total screw drive එක ගැන වීඩියෝ එක සම්පූර්ණ විස්තරය බලන්න ඉතින් මට කියන්න තියෙන ගොඩක් හොඳයි මේ වගේ වැඩවලට මිට වඩා ලොකු ඇනුනත් මේකෙන් ගලවන්න හයි කරන්න පුළුවන් ඉතින් මේක ගැන සම්පූර්ණ විස්තරය මම වීඩියෝ එකක් කරලා තියෙනවා ඔයාලට පුළුවන් මගේ channel එකට ගිහිල්ලා වීඩියෝ බාය ක්ලික් කරලා මේ ගැන සම්පූර්ණ විස්තරය දැනගන්න ඉතින් මේ තියෙන මම ලංකාවේ ඉන්න කාලේ හදපු මේ වගේම බෆල් එකක ගත්තු ෆොටෝ කීපයක් ඉතින් ඒ වගේම මම මේ වගේ දේවල් ලංකාවට ආවට පස්සේ වලට කොහොමද සම්පූර්ණ ලෑලි කපා ගන්න හැටි සහ ඒ දේවල් මෙස්මන්ට් හදාගන්නේ කොහොමද ලෑලි වලට කැපෙන විදිහ ඒක ගැනත් මම ඔයාලට ඉස්සරහට ලංකාවට ආවට පස්සේ ඒ ගැනත් වීඩියෝ එකක් කරන්නම් ඉතින් ඔන්න ඔහොම තමයි අද වීඩියෝ එක අවසන් වෙන්නේ මේ වීඩියෝ එකේ මොනවා හරි යම් ගැටලුවක් හෝ බලා ගන්න බැරි දෙයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් පහලින් කමෙන්ට් කරන්න පුළුවන් වෙලාවට මම මේ මැසේජ් වලට රිප්ලයි කරන්නම් ඉතින් මේ වීඩියෝ එක ඔයාගේ නොදන්න යාළුවන්ටත් පටිවි කියලා හිතෙනවා නම් එයාලට බලන්න ෂෙයා කරන්න වීඩියෝ එක බලවට ගොඩක් ස්තුතියි ඉතින් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකක් අරන් ඉක්මනටම එන්නම්